දැනටමත් තියෙන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 13 වෙනි සංශෝධනයේ මේ මේ අයිතිකම දෙනවා කියලා තියෙනවා. නැත්තම් දීලා තියෙනවා. ඉතින් ඒකෙන් භාගයක් දෙනවා, කාලක් දෙනවා, තුන් කාලක් දෙනවා කියලා කවුරුත් කිව්වටින් ඒක කොහොමද ඒක හරියන්නේ නැහැ. මේ මොකද තියෙන නීතිය අපි ක්‍රියාත්මක කරන්න ඕන. ඉතින් ඒකෙන් භාගයක් දෙනවා තවත් එකක් දෙන්නේ නැහැ කියලා කියන්නේ යාට අයිතිකමක් නැහැ. නමුත් ඒක දුන්න දැන් කියන්නේ ඒක හරි දුන්නටින් අපි ඒක ඒකට සතුටු වෙනවා. එච්චරයි මට දැන් කියන්න. පළාත් සභාවේ මැතිවරණය තාම තියලා නැහැ. අපට අයිතිකමක් එනවා කියලා දැනගත්තටින් තමයි අපි මොනවා හරි කියන්න පුළුවන්. බැටන් එක දෙනවාද නැද්ද කියලා ඒකෝ පස්සේ බලා ගන්න පුළුවන්. ඉස්සර 13 වෙනි සංශෝධනය ක්‍රියාත්මක කරන්න ජනාධිපතිතුමා මොකද්ද කරන්න යන්නේ? කවදාද කරන්න යන්නේ? කොහොමද කරන්න යන්නේ කියලා එයා උත්තර දෙන්න ඕන. එතකොට තමයි අපි පිළිගන්න පුළුවන්. දැනට නිකන් ඒක ඉතින් අපට සතුටුයි එහෙම කිව්වටින් කියලා කියන්න විතරයි අපිට පුළුවන්. ඒ වුණාට ඒක කරන්න ඕන. අපි දැන් සාකච්ඡා කරගෙන ඉන්නේ දෙමළ මිනිසුන්ගේ තුරු නැගෙන හිර දෙමළ මිනිසුන්ගේ වෙනුවට කෙනෙක්ව ජනාධිපති වරණේ කන්ටෙස්ට් කරන්න. කවුද එහෙම කෙනෙක් ඉන්නවද කියලා මම දන්නේ නැහැ. මං කියපුව එක මොකද්ද? එහෙම කෙනෙක් දානවා නම් භාෂා තුනම දැනගෙන දෙමළ මිනිසුන්ගේ ප්‍රශ්න සිංහල මිනිසුන්ට හොඳට අරන් යන්න පුළුවන් කමක් එයාට තියෙන්න ඕනේ. ඒ මොකද උතුරු නැගෙන හිර පළාත්වල වෙන්න දේවල් කවදාකවත් සිංහල පත්‍ර හෝ ඉංග්‍රීසි පත්‍රේ කවදාකවත් දාන්නේ නැහැ. සිංහල සහෝදරයන්ට මේවා කියලා දෙන්න ඕනේ. අනේ ඒක කරන්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් භාෂා තුනම දන්න එක්කෙනෙක් එයාව පත් කරලා එයාව මැතිවරණයට ඉදිරිපත් කරලා දෙමළ මිනිසුන් තමන්ගේ ඡන්දය ටික එයාට දෙන්න පුළුවන්ද කියලා ඒක ගැන අපි කතා කරගෙන ඉන්නවා. තාම ඒකේ තීරණයක් අරන්නේ නැහැ. එහෙම දෙයක් වුණත්ින් අපි ඔක්කොම එයාට තමයි ඡන්දය දෙන්නේ. ඔබතුමාලගේ අපේක්ෂකෙක් ඉදිරිපත් කරගන්න ඔච්චර මහන්සි වෙනවා නම් බැරි වුණොත් ඊළඟට ඔප්ෂන් එක ඉදිරිපත් වෙන අයගෙන් කවුද සුදුසු එක්කෙනා කියලා අපි තෝරා ගන්න ඕනේ. අමනම් රනිල්ට හුඟක් ප්‍රශ්නවල හුඟක් රනිල් ගැන බැරදි මේවා කියන්න පුළුවන්. නමුත් එයා අනිත් අයටත් වැඩිය හොඳයි. ඒක මගේ පෞද්ගලික අදහස. එයා ඉන්නකොට මං හිතන්නේ ඔය සුදු බෑනක ඇවිලා මිනිස්සු අරන් යයි අර එක එක ඒවා දේවල් කරන්නේ නැහැ එයාගේ කාලේ. ඒ නිසා දැනටමත් ඉන්න මිනිසුන්ගෙන් එයා ශ්‍රේෂ්ඨයි, එයා හොඳයි. ඒ කියන්නේ ඔබේ පාසල් මිතුරා නැත්නම් අසල්වාසියා නිසාද? ඒ කියන්නේ රාජකීය විද්‍යාලයේ ශිෂ්‍යයා. එතකොට අසල්වාසියා ගේ එයා පැත්තේ ඉන්නේ. ඒකට එයා ගැන ටික ටික දන්නවා. එයා ඇවිල්ලා අත්‍යන්ත්‍ර මිනිහෙක්. ඉතින් එයාගේ කල්පනාව ඔක්කොම වෙන විදිහට යන්නේ. ඉතින් මෙහෙ ඡන්දය ගන්න ඕන නම් Taman සිංහල බෞද්ධය කියලා පෙන්වන්න ඕනේ. අදහස එයාගේ උගත්කම ඔක්කොම මම දැකලා තියෙනවා. ඒකෙන් මම කියන්නේ එයා නායකයෙක් හැටියට ඉන්නකොට අපිට දෙමළ මිනිසුන්ට මොකුත් හම්බ වෙන්නේ නැහැ. නමුත් රටේ දියුණු වෙනවා. අනිත් එක අර කෝලාහල මේ ඒවා දේවල් වෙන්නේ නැහැ කියලා මම හිතනවා. මං හිතන්නේ දෙමළ මිනිස්සු අතර JVP ට එච්චර සපෝට් එකක් තියෙනවා කියලා. ඒ දකුණේ තමයි